Hello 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 traders කොහොමද ඉතින් ඔන්න ඉතින් අදත් දීපු සිග්නල් දෙකක් දුන්න දෙකම all profit. ඉතින් අපි සාමාන්‍යයෙන් දීලා ලොකුවට කියවන්නේ නැහැ. ඉතින් නමුත් කට්ටියට පොඩ්ඩක් අපේ ට්‍රේඩින් වල ජර්නි එක කොහොමද කියලා පොඩ්ඩක් පෙන්වන්න ඕන නිසා තමයි මේ පෙන්වන්නේ. එහෙම නැතුව මේක පෙන්නුවයි කියලා ඇති වැඩක් නැහැ. මොකද මාත් එක්ක ඉන්න මිනිස්සු ටික දන්නවා මගේ තියෙන ප්ලෑන් එක, මම එයාලට දීලා තියෙන ප්ලෑන් එක සහ කියන දේවල්. ඉතින් මම උගන්වන්නේ රියල් ට්‍රේඩර් කෙනෙක් විදියට හරියට ට්‍රේඩින් කරන්න. ඉතින් මාකට් එකේ බයි සෙල් දාලා මාකට් එකේ බයි සෙල් දාලා අර ගැම්බ්ලින් ගහන ක්‍රමයට නෙවෙයි, ලිමිට් ඕඩර් වලින් විතරයි. ඉතින් දැන් අවුරුදු 4ක් තිස්සේ සිග්නල් දෙනවා, ලිමිට් එන්ට්‍රීස් විතරයි මම දෙන්නේ. ඉතින් අද දවසේ කතා කරොත් ඔයාලට බලන්න පුළුවන් මේ තියෙන්නේ අද දවසේ දීපු සිග්නල්. ඉතින් උදේ පාන්දර ගුඩ් මෝර්නින් එක, ඊට පස්සේ හැමදාම වගේ දෙන උපදෙස් ටික, ඊට පස්සේ මෙතනින් දුන්නා ලිමිට් බයි එකක් දුන්නා. ඊට පස්සේ සෙල් එක, මේ තියෙන සෙල් එක, මේක තියෙන්නේ සෙල් එක, මේක VIP එකේ ෆ්‍රී එකේ දෙකේම දුන්න මේක. ඉතින් මේ VIP එකේ තියෙන්නේ. ඉතින් VIP එකේ ෆ්‍රී එකේ දෙකේම දුන්නා. ඉතින් මේ තියෙන්නේ ඒ සිග්නල් එක. මේ තියෙන ඒ සිග්නල් එක. ඉතින් ඒකෙත් TP2 hit වුණා අපේ. ඉතින් පිප් 230ක් විතර ප්‍රොෆිට් වෙලා තියෙනවා. ඊට පස්සේ මෙතනින් අපි ආයෙ දුන්නා බයි එකක් දුන්නා. මේ තියෙන්නේ දීපු බයි එක, බයි ලිමිට් එක. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඒකත් හරියටම ඇක්ටිව් වෙලා අපේ ඕල් TP hit වුණා. එතකොට අද දවසේ මාකට් එක මෙන්න මෙහෙම දෙයක් වෙයි කියලා මම ස්ක්‍රීන්ෂොට් එකකුත් දැම්ම කට්ටියට. මාකට් එකේ මෙන්න මේ වගේ කරෙක්ෂන් එකක් යයි කියලා. ඉතින් අපි බලමු අපේ ඇකවුන්ට් එකට ගිහිල්ලා මේ තියෙන්නේ මං හෝල්ඩ් කරපු ට්‍රේඩ් ටිකක්. ඉතින් ඒ විතර නෙමෙයි, මේ සිග්නල් එක ඔයා අපේ YouTube channel එකේ live එකේ බලාගෙන හිටියනම් ඔයාට මේ සිග්නල් එක ඒ විදියටම ගන්න පුළුවන්. ඔන්න අපි ඇඳපු විදියටම මාකට් එකේ ඒ විදියටම ගිහින් තියෙනවා. උදේ මම මේක live එක දැම්මේ, තාමත් live එක යන ගමන් තියෙන්නේ. ඉතින් කෙනෙකුට ඕන නම් ගිහින් බලන්න පුළුවන් අපේ පර්ෆෝමන්ස් කොහොමද කියලා. මොකද අපි live market එකේ තමයි පර්ෆෝම් කරන්නේ. ඉතින් ඔන්න ඕක තමයි අද දවසේ දැනට සිග්නල් ට්‍රේඩ් දෙකක් දුන්නා. ඉතින් ඒ දෙකම ප්‍රොෆිට්. ඉතින් මගේ අද උදේ මම මාකට් එකේ මෙන්න මේ වගේ ඩිරෙක්ෂන් එකක් දුන්න, මෙහෙම වෙයි කියලා. ඉතින් ඔන්න ඔයාලට බලන්න පුළුවන් ඒ විදිහට මාකට් එකේ වෙලා තියෙනවා. ඉතින් මගේ ටාගට් එක තමයි අද නිවුස් එකත් එක්ක මෙන්න මේ ලෙවල් එකෙන් මාකට් එක ඩවුන් එකක් යයි කියලා. ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා. තාම වෙලාව තියෙනවා. ඉතින් නිවුස් එක ටයිම් එකට මම ප්ලෑන් කරනවා ලයිව් එකක් එන්න. ඉතින් එහෙමනම් කැමති කට්ටිය ඉන්නවා නම් එකතු වෙන්න සිග්නල් එක පස්සේ අපිත් එක්ක. මොකද හරියට ට්‍රේඩින් කරන කෙනෙක් විතරක් එන්න. මොකද ගැම්බ්ලින් ගහන අය මාත් එක්ක එන්න එපා. මොකද මම ගැම්බ්ලින් ගහන සිග්නල් දෙන්නේ නෑ. සිග්නල් එකක් දෙන්නේ මැනේජ් කරලා හරියටම ඔයාට හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් සිග්නල් එකක් තමයි දෙන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් එකතු වෙන්න සිග්නල් එක පස්සේ අපිත් එක්ක. ඉතින් එහෙනම් හැම කෙනෙක්ටම ජය වේවා.